සච්චේන සුවත්තු දෙවියන් තුන්රුවන්ගේ රත්නත්‍රය ආශිර්වාදය ලැබේවා. විශ්වයේ බලවත්ම තැන දෙවි බඹුන් ජීවමානව ඉන්න මේ සුද්ධ භූමියේ සත්තානුභාවයෙන් ඔබතුමිය අනන්ත අප්‍රමාණ කරන ලද රටක් වෙනුවෙන්, ජාතියක් වෙනුවෙන්, මේ පරපුරක් වෙනුවෙන් ඉපදෙන්න ඉන්න දරුවන්ට පවා රටක් හදන්නට වෙර අරගෙන තමන්ගේ ජීවිතේ පවා පරදුවට තබලා කාන්තාවගේ ජීවිතේ වටිනම දේ ඇහැ ඒවා පවා පරිත්‍යාග කරලා තමන්ගේ ස්වාමියාගේ ලේ දහඩිය ගඳුලෙන් මේ විලාපයෙන් ජීවිතේ ප්‍රතිඥාවක් දීලා දරුවෝ දෙන්න පවා අමතක කළා මේ ජාතියට මේ රටට අපමණ සේවාවක් කරන්නට ගත්ත වෙරට ශක්තිය ඔබතුමියට ආශිර්වාදයක් වේවා. අනන්ත බුදු ගුණ සත්තානුභාවයෙන් ධර්මයේ සත්තානුභාවයෙන් කරන ලද මහ මෙරට මහ මෙරකට වඩා කරන ලද මේ මහ ධරණි තලයට කරන ලද සේවාවේ සත්තානුභාවයෙන් අප්පච්චි ජීවිතේ නැති වුණේ, අම්මා ජීවිතේ නැති වුණේ, ඔබතුමියගේ ජීවිතේ නැති වුණේ, සහෝදරයාගේ ජීවිතේ නැති වුණේ මේ මහ පොළොවේ මේ 2 කෝටි 17 ලක්ෂයක් ජනතාවට සේවය කරන්න ගියපු අය. ඒ නිසා ඒක අත ආයි මේ ධර්මතාවයන් වලට අපි මුහුණ දෙන්න ඕනේ. මේ කරන ලද සියලු සත්‍යානුභාවයෙන් ඔබතුමිය නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා, රත්නත්‍රය ආශිර්වාද ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. එහෙනම් හොඳයි..